ඔයාලා හැමෝම පිළිගන්නවා ටෙක්සයිඩ් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයාලා මේක තුල ඉන්නේ ටෙක්සයිඩ් වෙතින් ගෙනෙන Gmail පාඩම් මාලාවත් සමග. මම කලින් වීඩියෝස් වලදී කතා කරා මොකද ඊමේල් එකක් කියන්නේ. එතකොට ඊමේල් සර්විස් එක සපයන ආයතන ගැන අපි කතා කරා. ඊළඟ වීඩියෝ එකේදී මම කතා කරා Gmail කියන ඊමේල් සර්විස් එක උපයෝගී කරගෙන අපි නිවැරදිව ඊමේල් එකක් ස්ටෙප් බයි ස්ටෙප් හදාගන්න විදිහ මම කතා කරා. ඔයාලා තාමත් ඒ වීඩියෝස් බැලුවේ නැත්නම් මම ඒවල ලින්ක්ස් ටික මේ වීඩියෝ එක පල්ලෙහාට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්න. එතකොට අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ Gmail එකේදී අපේ මේ ඉන්ටර්ෆේස් එකේ තියෙන දේවල් වලින් මොනවද කරන්න කියන එක ගැන. මෙතන අපිට තියෙනවා Gmail කියලා ලියලා මෙතන ලෝගෝ එකක් වගේ තියෙනවා. ඒක උඩට ගියාම පස්සේ මවුස් පොයින්ටර් එක අත වගේ සලකුණකට වෙනස් වෙනවා. ක්ලික් කරන්න අපිට පුළුවන්. මට මේක ක්ලික් කරාන් පස්සේ මම ඉන්බොක්ස් එකටම තමයි මට ලෝඩ් වෙන්නේ. එතකොට දැන් ඔයාලා හිතන්නකෝ මම සෙන්ඩ් වල හිටියයි කියලා. සෙන්ඩ් කියන ස්ථානයේ ඉඳලා මම මෙතන අයිකන් එක ක්ලික් කරොත් මට ඉන්බොක්ස් වලට එන්න පුළුවන්. එතකොට මේක පොඩි ෂෝට් කට් එකක් වගේ තමයි. මට ඉන්බොක්ස් එක ක්ලික් කර ඉන්න දෙයක් නෑ. මට මෙතන ලෝගෝ එක උඩ ක්ලික් කරා නම් මට ඉන්බොක්ස් එකට එන්න පුළුවන්. ඊළඟට අපිට තියෙන මෙතන මේ සර්ච් මේල් කියලා මේල් සර්ච් කරන්න පුළුවන්. කියන්නේ අපිට ආපු මේල්ස් අපි යවපු මේල්ස් අපිට සර්ච් කරන්න පුළුවන්. අපිට ඊමේල් ඇඩ්‍රස් එකෙන් සර්ච් කරන්න පුළුවන්. නැත්නම් මේ වගේ අපිට මෙන්න මෙතන ක්ලික් කරන් පස්සේ අපිට ෆිල්ටර් කරගන්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා. කියන්නේ අපි යවපු කෙනාගේ ඊමේල් ඇඩ්‍රස් එක දන්නවා නම් අපිට එහෙම සර්ච් කරගන්න පුළුවන්. ඒකෝට සබ්ජෙක්ට් එක දන්නවා නම් ඒ විදිහට සර්ච් කරගන්න පුළුවන්. ඊමේල් එකේ තිබුණු මොන හරි වචන ටිකක් මතක නම් ඒක හරහා අපිට ෆිල්ටර් කරගන්න පුළුවන්. එතකොට ඊමේල් එකේ සයිස් එක ඔයගොල්ලන්ට පොඩි හරි අයිඩියා එකක් තිබුණා නම් ඒක කොච්චර ප්‍රමාණයකට අඩුද වැඩිද කියන එක හරහා මෙතනින් සර්ච් කරගන්න පුළුවන්. ඊමේල් එක අපිට ලැබුණු දවස ගාන මතකන දවස් ගානක් ඇතුළත කියලා එක ලැබුණනම් අපිට ඒ හරහා ඩේට් එක හරහා සර්ච් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්ක මෙතන තියෙනවා ඊමේල් එක අපට ඊමේල් එක හරහා ඇටැච්මන්ට් එක ලැබුණද නැද්ද කියන එක හරහා සර්ච් කරගන්න පුළුවන්. මේ විදිහට අපිට ඇඩ්වාන්ස් සර්ච් එකක් දීලා තියෙනවා මේගොල්ලෝ. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා පොඩි ජියෝ අයිකන් එකක්. ඒක උඩට ගියන් පස්සේ අපිට settings කියලා පෙන්නනවා. මේක ක්ලික් කරන් පස්සේ අපිට quick settings යටතේ පොඩි පැනල් එකක් වගේ එකක් දකුණු පැත්තෙන් ලෝඩ් වෙනවා. ඒකේ පල්ලෙහාට තියෙන see all settings කියලා. හරි මම මේ ටිකට එන්නම් ඔයගොල්ලන්ට ඊළඟ ටිකක් පොඩ්ඩක් පැහැදිලි කරලා. මෙතන අපිට බලා ගන්න පුළුවන් ඔයාලට avatar එක නැත්නම් අපේ profile picture එක. අපිට මෙතනින් ඇහැක් අපිට මේ profile picture එක වෙනස් කරගන්න. මේක ක්ලික් කරලා අපිට profile picture එකක් දාගන්න පුළුවන්. එතකොට මෙතන තියෙනවා අපිට manage your Google settings. එතනනුත් තියෙන අපිට settings වලට යන්න තමයි තියෙන්නේ. මෙතනින් අපිට add another account කියලා තියෙනවා. අපිට තව Gmail එකක් add කරගන්න පුළුවන් මෙතනින්. ඊළඟට මෙතන තියෙන sign out button එක. sign out කියන button එක අපි click කරාන් පස්සේ අපිට මේ Gmail එකෙන් log out වෙන්න පුළුවන්. නැත්නම් අපිට අයින් වෙන්න පුළුවන් මේක හරහා. මෙතන button එක හරහා click කරාන් පස්සේ. ඔයාලට මෙතන පේන ඇති .9ක් තියෙනවා. ඒක අපි click කරාන් පස්සේ අපිට මෙතන පෙන්නන්නේ Google app ටික. Google account එකක් හදාගත්තාන් පස්සේ අපට ලැබෙන apps free app ටිකක් තියෙනවා. එතකොට මෙතන දකුණු පැත්තේ පොඩි icons වගේ අපිට තියෙන බලා ගන්න පුළුවන්. ඒත් තියෙන්නේ අපිට Google Calendar එක වෙතින් ගන්න පුළුවන්. නැත්නම් අපිට note එකක් දා ගන්න පුළුවන්. tasks දාලා තියන්න පුළුවන්. contact add කරන්න පුළුවන්. මෙතන plus button එක හරහා තව මේ වගේ add-ons ඒ කියන්නේ අපිට ඉක්මනින් access කරගන්න පුළුවන් වෙන විදිහට මෙතන මේ පැත්තට add කරලා තියාගන්න පුළුවන්. හරි. එතකොට මේ ඉන්ටර්ෆේස් එකේ අපිට වම් අත පැත්තට ආවම පස්සේ බලා ගන්නට ඉන්බොක්ස් කියලා එකක්. ඒ කියන්නේ අපිට ලැබිච්ච ඊමේල්ස් නැත්නම් ලැබිච්ච ලිපි. මෙතන ඉන්බොක්ස් එකේ තමයි තියෙන්නේ. ඒක ඉස්සරහ දෙකේ ඉලක්කමක් ඇතුළේ තියෙනවා. මේකෙන් අදහස් කරන්නේ මට ලැබිච්ච ඊමේල්ස් වලින් කියවපු නැති මේල්ස් ගණන තමයි මෙතන පෙන්නන්නේ. ඊළඟට තව තියෙනවා මෙතන started කියලා එකක්, news කියලා එකක් තියෙනවා. මේ දෙක ගැන මම වෙනම වීඩියෝ එකකින් ඔයගොල්ලොත් එක්ක කතා කරන්න. එතකොට මෙතන මේ send කියලා එකක් තියෙන්නේ. මේ send කියන්නේ අපි යවපු මේල්ස් මෙතන තමයි ස්ටෝර් කරලා තියන්නේ. එතකොට drafts ඒ කියන්නේ අපි යවන්න තියාගත්ත මේල්ස්. ඒ කියන්නේ incomplete ඒවා. මෙතන අපිට තව තියෙන more කියලා බටන් එක. මම මේක ක්ලික් කරලා පස්සේ මේක expand වෙනවා. එතන අපිට තියෙනවා importance mails ටික.
ටික තියෙනවා. අපිට මෙතන ඕන මේල් එකක් අපිට ඉම්පෝර්ට් කරගන්න පුළුවන් මෙතන මේක ක්ලික් කරන් පස්සේ. එතකොට ඒ ඉම්පෝර්ට් මේල් තමයි මෙන්න මෙතෙන්ට යන්න. දැන් මම මේ ක්ලික් කරොත් අර මම අතන ඉම්පෝර්ට් කරපු මේල් එක මෙතෙන්ට යනවා. හරි. ඊළඟට තියෙනවා ඊළඟට බලාගන්න පුළුවන් මෙතන chats කියලා එකක්. මේ chats කියන එකට යන්නේ අපි Google Hangout හරහා අපි chat කරපු ඔක්කොම ටික මෙතනට history එක වගේ බලාගන්න පුළුවන්. ඊළඟට මෙතන schedule කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ අපි schedule කරපු mail. ඒ කියන්නේ mail යවන්න ඉස්සරහට plan කරන් ඉන්න mails මෙන්න මෙතෙන්ට යන schedules යටතට. ඊළඟට තියෙන මෙතන all mail කියලා එකක් තියෙනවා. මේකේ තියෙන අපි send කරපුවා, inbox ආපුවා, drafts ඒවා important ඔක්කොම mails ටික මෙතන බලාගන්න පුළුවන්. ඊළඟට තියෙන spam mail. ඒ කියන්නේ අපට ස්පෑම් මේල් එක කියන්නේ නිකන් ආයාචිත ලිපි වගේ දෙයක්. ඒකේ අදහස් කරන්නේ අපි සාමාන්‍ය නොදන්න කෙනෙක්ගේ ඊමේල් එකකින් අපට ආපු ඒවා. සාමාන්‍ය ප්‍රොමෝෂන් එකක් එක දිගට එන වගේ දේවල් සමහරලාට Gmail එක හිතලා ස්පෑම් වලට දානවා. ස්පෑම් වලට හැම දෙයක්ම ස්පෑම් මේල් වෙන්නෙත් නැහැ. ඊළඟට බින් එකේ තියෙන ඩිලීට් කරපුවා කලින් නම් මෙතන ට්‍රෑෂ් කියලා තිබුණා. බින් කියලා දැන් තියෙනවා. හරි. මොන වචනෙන් තිබුණත් මෙතන තියෙන අපි ඩිලීට් කරපු මේල්. ඊළඟට මෙතන ඉන්බොක්ස් යටතේ දැන් මම ක්ලික් කරන් පස්සේ මෙතනට මට ආපු ඊමේල්ස් ටික පෙන්වන්න ඕනේ. මේ ඊමේල්ස් අපිට ප්‍රයිමරි කියලා කඩලා තියෙන, සෝෂල් කියලා කඩලා තියෙන, ප්‍රොමෝෂන් කියලා කඩලා තියෙනවා. මේ දේවල් වලට අදාළව තමයි අපිට මේල්ස් එන්නේ. අපි කියමු සෝෂල් කියන අපේ ඊමේල් එක හරහා අපි සෝෂල් මීඩියා account එකක් හදාගෙන ඉන්න Facebook හරි මොනවා හරි ප්‍රොමෝෂන් මොනවා හරි ඒ වගේ දේවල් එන අපිට ප්‍රොමෝෂන් යටතට. ඒකට මේ ප්‍රයිමරි එකේ තමයි අපිට අනිත් මේල්ස් බලා ගන්න පුළුවන් ඉන්නේ. එතකොට ඔයගොල්ලන්ට පේන ඇති මෙතන බෝල්ඩ් වෙලා තියෙනවා, සමහර ඒවා බෝල්ඩ් වෙලා නැහැ සමහර මේවා. එතකොට මේ බෝල්ඩ් වෙලා තියෙන්නේ මම මේවා තාම රීඩ් කරලා නැහැ. මේවා මම රීඩ් කරලා නැහැ. රීඩ් කරපු ඒවා තමයි මේ බෝල්ඩ් වෙලා නැතුව තියෙන්නේ. ඊළඟට අපිට මෙතන බලා ගන්න පුළුවන් මේ බෝල්ඩ් වෙච්ච මේල් එකේ මෙතන මේ තියෙනවා මේ තියෙන ඊමේල් එක එවපු පුද්ගලයා. මෙතනින් පෙන්වන්නේ වම් අත පැත්තෙම පෙන්වන්නේ ඊමේල් එක එවපු පුද්ගලයා. එතකොට මේ lessons කියලා මෙතන තියෙන මේ subject එක. මේ තියෙන attachment ටික අපිට මෙතන බලා ගන්න පුළුවන්. මේ මේල් එක උඩට ආවන් පස්සේ මේක පොඩ්ඩක් අනිත් පොඩි effect එකක් වගේ එනවා. මම ඉන්නේ කොතනද කියලා බලා ගන්න පුළුවන් මේ effect එක කරා. මෙතනින් ගිහිල්ලා මම මේක select කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන select කරන් පස්සේ මේ මේල් එකට කරන්න පුළුවන් දේවල් තමයි මෙතන උඩින් අපිට load වෙන්නේ. ඊළඟට මම ඔයාලට කියලා දෙන්න. මෙතන තියෙනවා අපට මේල්ස් ටික අපට ඕල්ඩර් මේල්ස් බලා ගන්න පුළුවන්. නිව කියන එකෙන් අපට අලුත් මේල්ස් ටික බලා ගන්න පුළුවන්. නැවිගේෂන් එක මේල්ස් 1000 2000 විතර මේකේ තියෙන්න පුළුවන්. එතකොට මේක හරහා අපට ගමන් කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට මම ඔයාලට මේ settings කියන නැත්නම් මේ gear icon එක ක්ලික් කරන් පස්සේ අපට මෙන්න මේ විදිහට quick settings එකක් ලැබෙනවා. ඒකේ අපට මෙතන පෙන්නුම් කරන විදිය වෙනස් කරන්න පුළුවන්. මෙතන දැන් තියෙන default විදියට මට මේක වෙනස් කරන්න පුළුවන් comfortable කියන mode එකට. ඒකට comfortable කියන mode එකට ක්ලික් කරනකොට අර attachment පෙන්වන්නේ ඒ දේවල් පොඩ්ඩක් අකුලලා පෙන්වන්නේ. ඒ විදිහට අපිට කැමති නම් මේ comfortable mode එකට හදා ගන්න පුළුවන්. compact කියන mode එකකුත් තියෙනවා. එතකොට තවත් ටිකක් මේක පොඩි වෙන එක. ඉන්න එකක් වගේ තියෙන මේ padding එක අයින් වෙලා දැන් තව ටිකක් මේක. එතකොට මේල්ස් ගොඩක් මෙතන ලෝඩ් කරලා පෙන්වනවා. තමන්ට කැමති දෙයකට මේක හදා ගන්න පුළුවන්. ඩිෆෝල්ට් කියන මෝඩ් එක හිතනවා මං හොඳයි කියලා. මම ඒක නිසා ඩිෆෝල්ට් කියන මෝඩ් එක හදාගෙන ඉන්නවා. ඊළඟට අපිට මෙතන තීම් කියලා යටත් බෑග්ග්‍රවුන්ඩ් එකට පොඩි තීම් එකක් දාන්න පුළුවන්. ඒ දේවල් වෙනස් කරගැනීමේ හැකියාව මේ තීම් යටතේ තියෙනවා. මෙතන තියෙනවා ඉන්බොක්ස් ටයිප් එක. දැනට මගේ තියෙන ඩිෆෝල්ට්. එතකොට අපට පුළුවන් important first මම අර කලින් important label එකක් දැම්ම. ඒ දේවල් තමයි මුලින්ම පෙන්නන්නේ. අපිට නැත්නම් unread first කියන එක දුන්නාන් පස්සේ මම දැනට read කරපු නැති mails ටික තමයි උඩින්ම පෙන්නන්නේ. අපිට කැමති විදිහට මේක හදා ගන්න පුළුවන්. started first කියන එක මම කතා කරන්නම්. start ගැන කතා කරනකොට මේ දේවල් අපිට හදා ගන්න පුළුවන්. ඊළඟට මෙතන මේ reading pane එක යට තියෙන එක තවත් අරගත්ත එක. මෙතන default එන්නේ no split කියන එක. ඒ කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. හිතනකම right of inbox කියන එක දුන්නේ කියලා. එතකොට අපට පොඩ්ඩක් මෙන්න මේ වගේ section දෙකකට වෙන්න යනවා screen එක. එතකොට මම email එකක් ක්ලික් කරා කියලා හිතන්නකෝ. මට email එක load වෙන්නේ දකුණු පැත්තේ. මට ඒකේ read කරන්න පුළුවන්. එතකොට මට මේකත් හරි ලේසියි. එතකොට මට mail එකෙන් mail එකට මාරු වෙන්න පුළුවන්. ඒක සෑහෙන වටිනවා. මේ විදියත් හොඳයි. එතකොට below inbox කියන එක ක්ලික් කරොත් ඒ email එක ක්ලික් කරන් පස්සේ email එකට අදාළ content එක read කරන්න පුළුවන් කොටස පල්ලෙහෙන් load වෙනවා. ඒකත් අපට වටිනවා මේ විදිහට මාරු වෙන්න පුළුවන්.
ඔන්න ඔය විදිහට තමයි මේ විතර quick settings තියෙන්නේ. එතකොට ඊළඟට තියෙන see all settings යටතේ තව මීට වැඩිය දේවල් කරන්න පුළුවන්. signature එකක් දාන්න පුළුවන්. එතකොට delay එකක් දෙන්න පුළුවන් email එක යනකොට හදිසියට අපිට cancel කරන්න ඕන ඒවා හදා ගන්න පුළුවන්. labels හදා ගන්න පුළුවන්. font type එක වෙනස් කර ගන්න පුළුවන්. ඒ දේවල් හදා ගන්න පුළුවන් see all settings යටතේ. මම ඊළඟ වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට ඒ යටතේ ඒවල තියෙන දේ වෙනස්කම් ටික කතා කරන්න. එතන මේ compose කියලා බටන් එකක් තියෙනවා. මේ compose කියන බටන් එක ක්ලික් කරාන් පස්සේ මට අලුතෙන් මේල් එකක් ඇවීමේ හැකියාව තියෙනවා. compose බටන් එක ක්ලික් කරාන් පස්සේ අලුතෙන් මේල් එකක් ඇවීමේ හැකියාව තියෙනවා. මෙතන තමයි මේ බොක්ස් එක ඇතුළේ තමයි අපි ඊමේල් එක ටයිප් කරන්නේ. ඒ දේවල් තමයි සාමාන්‍යයෙන් අපිට දැනගත යුතුම දේවල් ටික තමයි මේ ස්ක්‍රීන් එකේ තියෙන. මං හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක හරහා ඒ දේවල් ටික ඉගෙන ගන්න පුළුවන් වුණයි කියලා. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ලයික් කරන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. තාමත් මගේ techside YouTube channel එක subscribe කරලා නැත්නම් techside YouTube channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ වැදගත් වීඩියෝස් ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එතකොට හරි, අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉස්සරහට හමු වෙමු. සුබ දවසක්.